අද වෝ මැෂින්ස් වෙතින් ඔබ වෙත හඳුන්වා දෙන්නේ රුසියාවේ නිෂ්පාදිත Orion Drone එක ගැනයි. වර්ෂ 2016 දී සංවර්ධනය ආරම්භ කළ මෙම Orion Drone එක වර්ෂ 2018 දී සිරියාවේ ත්‍රස්ත ඉලක්ක වෙත ප්‍රහාර එල්ල කිරීමට යොදාගෙන සාර්ථක ලෙස අත්හදා බලනු ලැබුවා. Orion Drone එක මල්ටිපර්පස් ඩ්‍රෝන් එකක් ලෙස හඳුනා දීමට පුළුවනි. ගොඩබිමේ ඔත්තු බැලීමට හා ගොඩබිම වෙත ප්‍රහාර එල්ල කිරීමට අමතරව ගුවන් යානා වෙත ප්‍රහාර එල්ල කර ඒවා විනාශ කිරීමටද මෙම Orion Drone එකට හැකියාව තිබේ. මෙම Orion Drone එකේ විශේෂත්වය නම් මෙම යානයට එක දිගට උපරිම පැය 24 කාලයක් දක්වා ගුවන්ගතව සිට භූමිය පිළිබඳව තොරතුරු ලබා දීමට හැකියාව තිබීමයි. පැයට කිලෝමීටර් 200ක වේගයකින් අඩි 26000ක් ඉහළින් ක්‍රියාසර කිරීමට හැකි අතර කිලෝමීටර් 250ක රේන්ජ් එකක් ඇත. Orion Drone එකේ කැමරා හා සෙන්සර් පද්ධතිය දවල් හා රාත්‍රී කාලයේදී ඉතා පැහැදිලි රූපරාමු පාලක මැදිරි වෙත ලබා දීමට කටයුතු කරනවා. ඊට අමතරව මිසයිල් ඉලක්ක වෙත නිවැරදිව යොමු කිරීමට හැකි ලේසර් පද්ධතියකින්ද සමන්විතයි. මෙම දිනවල යුක්‍රේනයට ප්‍රහාර එල්ල කිරීමට හා ඔත්තු බැලීමට බහුලව යොදා ගන්නා Orion Drone එක රුසියානු හමුදාවට ඉතා විශාල කාර්යභාරයක් ඉටු කර දෙයි. එහෙනම් මීළඟ වෝ මැෂින්ස් වෙතින් තවත් ගුවන් යාන හා උපකරණ විස්තර සමගින් යළි හමු වෙමු.